ආයුබෝවන් අද මම ඔබට පෙන්වා දෙන්න යන්නේ ඔබගේ කෙස් කලඹ ශක්තිමත්ව වවා ගැනීමට කරපිංචා කුල තෙල් සාදාගන්නේ කොහොමද කියලා. ඔයාලා තාම මාව subscribe කර නැත්නම් subscribe කර bell icon එක click කරන්න. කරපිංචා කුල තෙල් සාදා ගැනීමට අවශ්‍ය දේවල්. කරපිංචා ඉති 4-5ක් පමණ, ලුණු ගෙඩියක මැද දළු ටික, සූදුරු වැට 10ක් පමණ, පිරිසුදු පොල් තෙල් මිලිලීටර් 100ක්. දැන් අපි ලුණු සීනිව කපාගෙන කරපිංචා ඉති ටිකත් සීනිව කපා ගන්නවා. ඉන්පසු භාජනයකට පොල් තෙල් ටික දමා හත් වන විට ලුණු කරපිංචා සූදුරු තෙලට එකතු කර මද ගින්නේ රත් කරගන්න. ලාල් දුඹුරු පැහැවෙද්දී ලිපෙන් අයින් කර වෙනත් භාජනයකට දමා නිවෙන්නට හරින්න. ඉන්පසු පෙරා බෝතලයකට දමා පාවිච්චියට ගන්න. කරපිංචා තෙල් පාවිච්චියට ගන්නා විට ඇති පමණට තෙල්ගෙන ලාවට රත් කර හිසේ ගල්වා පැයක් පමණ කාලයක් ඉඳ ෂැම්පූ දමා සෝදා හැරෙන්න. ඉන්පසු හොඳට කෙස්වල තෙත අයින් කර වියලා ගන්න. කරපිංචා තෙල් භාවිතා කිරීමෙන් ඔයාලගේ හිස කෙස් ඝනව ශක්තිමත්ව වවා ගැනීමට හැකි වෙනවා. ඒ වගේම හිසේ කැක්කුම්, හිසේ වීලි ගතිය නැති කරගන්නත් පුළුවන් වෙනවා. සතියකට 3 වතාවක්වත් පාවිච්චි කරනවා නම් හොඳ ප්‍රතිඵල ලබා ගන්න පුළුවන්. ඉතින් ඔයාලත් මේ තෙල් භාවිතා කර බලන්න. Thank you.